Check one. Check one. Testing one. Mic වැඩ කරනවානේ. What? කාලෙකින් ලයිව් ආවේ නැති හින්දා එන්න හිතුණා. හුඟ කාලෙකින් කියන්නේ මාස ගානකින් ලයිව් ඇවිල්ලා නැහැ. ඒක හින්දා මං එන්න හිතුණා ලයිව්. කට්ටිය කොහොමද කියලා බලන්න. ඒ කියන්නේ extremely busy වගේම සෑහෙන්න වැඩ තිබ්බ දවස් මාස ගානක්. ඉතින් ඒකින්ද අමතර වැඩවලට වෙලාව තිබ්බෙම නෑ. ඒකින්ද තමයි ලයිව් වෙන්න හිතුනේ. අද පොඩි වෙලාවක් හම්බුණා. ඔයගොල්ලෝ දන්නවා මට මම වැඩ ගොඩක් කරන කෙනෙක් සාමාන්‍යයෙන්. අලුතෙන් වෙයාහවුස් එක ගත්තාන් පස්සේ ඒකේ දැන් ඒක කම්ප්ලීට් නෑ තාම. පිටිපස්සේ පේනවා ඉතින් මම ෆුල් වැඩේ ඉවර කරලා නෑ. ඒකත් එක්ක කොහොමත් end of the year වේගෙන යද්දි වැඩේ මේ බිසි වෙන්න පටන් ගද්දි හම්බෙන වෙලාව එහෙන අඩුයි. කවුද ඉන්නේ? අපේ චමත් ඉන්නවා, ක්‍රියේටිව් මීඩියා ඉන්නවා, ඩිජිටල් ආර්ට් ඉන්න පරණ සෙට් එක ඉන්නවනේ. විහංග විශ්මික ඉන්නවා. ස්නීක අන්බොක්සින්ද මේ සරේ ස්නීක ටබ් එකේ එන ඒවා ටිකක් පෙන්නන්නම් මම. එන්නේ කියලා ඉවර වෙලා. මේ මාසේ නිව් බැලන්ස් වලට තමයි ෆෝකස් කරන්නේ. තව ෂිප්මන්ට් එකක් එන්න තියෙනවා. ඒ ෂිප්මන්ට් එක ආවා පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්න බෑ. මේ අද ෂිප්මන්ට් එකක් එන්න තියෙනවා. අද මේ මාසේ අපේ ෆීචර්ඩ් බ්‍රෑන්ඩ් එක නිව් බැලන්ස්. නිව් බැලන්ස් කියන්නේ බ්‍රිටිෂ් බ්‍රෑන්ඩ් එකක්. මේඩ් ඉන් UK ගොඩක් වෙලාවට ඒ වුණාට US ෆැක්ටරිස් වලත් හදනවා. ඒව නම් ඉන්ඩෝනීසියා හරි වියට්නාම් ඒ කියන්නේ ඉන්ලයින් වලට යන්නේ ඒවා. හැබැයි US මේඩ් වෙනම ඒවා තියෙනවා. මේක New Balance 997 HDX. මේකත් ඒක මම කියන්නේ පොඩ්ඩයි අනිත් එක කියන. Savage love. Did somebody breaking you? තියන්නේ අනිත් එක මේක 997 HB. මේක වැලියු එක මං හිතන්නේ මේක රීටේල් වෙන 160 140 හරි ඒ වගේ එකක්. මෙන්න මේක නිව් බැලන්ස් මේක මේ බ්‍රිටිෂ් මේඩ් එකක්. made in the UK. මේ පෙයා එක මේක නිකන් පොඩක් අර old school style එකක් තියෙන සීන් එක. ප්‍රශ්න ටිකට එන්න ඈ මෙරි පෙන්නල් දැන් සබත් පෙන්නන්න අන්බොක්ස් කරන්න කිව්වා ඉඳන් මම පටන් ගත්තා. වැඩි කට්ටිය මොකද මේක විමන්ස් පෙයා එකක්. මම කියනකොට මේ වගේ කලර්ස් වලට පට්ට ආසයි. pastel colors මම හදිනවා. right බලමු. ඒ පාර මුකුත් නමක් දැම්මේ නෑ යන්නේ. කවුද ආන්නේ? සනීපෙන් කට්ටිය හොඳටම හොඳට සැප සනීපෙන් ඉන්නවා. ඩිජිටල් ආර්ට් හයි මට සිරි. කවුද මේ බානුක ප්‍රියසාද් බානුක මල්ලි thank you podcast එක අහනවට. කට්ටිය ගොඩක් මම මේ දවස්වල වැඩි podcast එකට focus කරන්නේ. මොකද YouTube channel එක මේ channel එකකින් වැඩ කරන්නේ නැත්තේ කියලා ගොඩක් අය ඇයි කියලා ඇහුවා. දයෝෂෝක පොඩ හිර වෙලා තියෙනවා කියන්නේ edit එක හිර වෙලා තියෙන. මේක මට පොඩ්ඩක් වෙනස් විදිහට edit
කරන්න ඕනේ හින්දා මම වෙන එඩිටර් කෙනෙක්ට වැඩේ බාර දුන්නා. ටිකක් පළවෙනි සීසන් එකට වැඩිය වෙනස් වෙන්න ඕනේ. I designs yes sneaker up ships to Newfoundland. මම බාර දුන්න වෙන එඩිටර් කෙනෙක්ට. ඉතින් ඒක ටිකක් ප්‍රමාද වෙනවා වැඩේ ඒක හින්දා. හින්දා ටිකක් කල් අරගෙන අපි ඒක හරියට කරමු කියලා තමයි හිතාගෙන ඉන්නේ. පොඩ්කාස්ට් ලේට් නෑ මල්ලි. පොඩ්කාස්ට් YouTube එකේ දාන්න නැති වුණාට පොඩ්කාස්ට් අනික් ප්ලැට්ෆෝම්ස් ඔක්කොම වල වැටෙනවා. මොකද YouTube එකේ දාන්න මම කැමරා සෙටප් කරගෙන ඒක රෙකෝඩ් කරන්න ගියාම ටිකක් කරදරයක්. ඊට වැඩිය මම ටක් ගාලා මයික් එකට කතා කරන වැඩේ මට ලේසි. ඒකින්ද YouTube එකේ දාන්න නැති වුණාට පොඩ්කාස්ට් එක ගිහිල්ලා මම ඔයගොල්ලන්ට පොඩ්කාස්ට් මේක මෙතන මේවා කරන්න පින් කරන්න. එහෙම පින් කරාම ඔයගොල්ලන්ට ගිහලා ඒ තියෙන platforms ගොඩක් තියෙනවා. free platforms උත් තියෙනවා. Anchor වගේ platforms තියෙනවා free. ඒ ඔක්කොම වලින් free ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. ගිහලා වැඩේට set වෙන්න. මොකද මේ podcast එක මං හිතන්නේ මම කරන්න ආසම දේ තමයි podcast. කොහොමද මේක පින් කරගන්න විදියක් නැහැ නේ. කොහොමද මේක පින් කරන්නේ? මගේ කමෙන්ට් එක මට රිමූව් කියලා එනවා. ඒ දෙයියනේ මම නෙමෙයි මේවා කරන්නේ. කමන්න පින් කරන්න ඕනේ. කමන්න ෂෙප් මම දැම්ම පොඩ්කාස්ට් ලින්ක් එක දැම්මා. මේ කට්ටිය පොඩ්කාස්ට් එකට සෙට් වෙන්න අහන්න පොඩ්කාස්ට් එක අනිවාර්යයෙන්ම. මොකද පොඩ්කාස්ට් එකේ ඔයගොල්ලෝ කියන්නේ බිස්නස් වගේ සීන් කරන කට්ටිය නම් මාර විදියට පොඩ්කාස්ට් එක ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා ඉවරලා මම හිතනවා. පොඩ්කාස්ට් එක මාර විදියට වැදගත් වෙයි කියලා හිතනවා ඔයගොල්ලන්ට. මොකද පොඩි පවර් සීන් එකක් ගියා. සෝරි පොඩි පවර් සර්ජ් එකක් ආවා. මේ පොඩ්කාස්ට් එක පට්ට විදියට වැදගත් වෙයි කියලා දෙනවා. Anchor එකකින් Apple podcast platform එක approve කරන 1 month විතර යනවා. yes මලින්ද 1 month 2 weeks to 3 weeks යනවා. මේ covid කාලේ හින්දා පොඩ්ඩක් මේ බ්‍රෑන්ඩ් නේම් එකක් හදන්න කියන පොඩ මම කියන්නම් බ්‍රෝ. බ්‍රෑන්ඩ් නේම් එකක් හදන්න පොඩ්කාස්ට් එකේ තියෙන ඔක්කොම කතන්දර ටික තියෙනවා. මේ මම කියලා වෙනම පැය භාගයක් විතර ඒක ගැන කතා කරලා තියෙනවා. දිල්ෂාන්ගේ දයෂෝ එක ගැන තමයි බ්‍රෝ මේ දැන් කිව්වෙම. තව මොනවද තියෙන්නේ? අනේ සංදීප thank you මල්ලි. අපි හොඳේ. චර කොරෝනා කේස් එකක් නැහැ. දයෂෝ තියෙනවා මල්ලි. එපිසෝඩ් 8ක් තියෙනවා. එපිසෝඩ් තියෙනවා දිල්ෂාන්ගේ, මනියාගේ, ලෝචිගේ, රිද්ම, එතකොට දනිත්ශ්‍රී, travel with wife, මිහිඳු ඉන්ට්‍රෝ එපිසෝඩ් එකක් තියෙනවා. එපිසෝඩ් 8ක සීසන් එකක්. ස්පොන්සර් කෙනෙක්ගෙන් පොඩි මේකක් ආවා. ඉතින් එහෙම මේකක් තියෙනවා දාන්න ඒකත් එක්කම. ඉතින් මම හරියට පිළිවෙලට වැඩේ දාන්න. එතකොට අනේ චතුන් thank you brother. youth focus subscription business එක පටන් ගන්න. subscription business එක පටන් ගන්න bro බලන්න ඕනේ අපිට මේ මොකක්ද මේ automatically පොඩ්ඩක් bro මම මේ හීටර් එකක් තියෙනවා ඒක වෙන තැනකට ගහලා එන්න. කොබින්ද බලන්න කේස් එක වෙන්නේ හීටර් එක එහාට මෙහාට වුණ ගමන් ඔෆ් වෙනවා. ප්ලග් එකට කියලා වෙනවා. sorry මේකේ මගේ වෙයාහවුස් එකේ අද ෆුල් වටේ හීටින් අර උඩ තියෙන පයිප් ටික වැඩ කරන්නේ නැහැ. ඒකේ කන්ට්‍රෝල් එක රිමෝට් එක කැඩලා ඒකට බැටරි නැහැ. ඒකින්ද මේව කරගන්න මම අර මැනුවල් හීටර් එකක් ගහගෙන ඉන්න. ටිකක් අද එච්චරම සීතල නැහැ. ඒ වුණාට මම ෂෝට් එකක් ගාලා ඉන්නේ. ඒකින්ද කකුල් දෙකට සීතල. දෙකම බැලිකට මම ෂෝට් එකක් ගහගෙන ආවටක් ගාලා. වෙයාහවුස් එකේ තත් බානු කහන්න මල්ලි.
වැහවස් එකේ බෝ ඔයාලට පේනවා ඇති පිටිපස්සේ එහෙම තාම මම වැඩේ ඉවර කරගෙන යනවා අර මට ඕනේ විදියට කරලා මේ අවුරුද්ද ඉවර වෙද්දි කරගන්න බැරි වෙයි මොකද වැහවස් එක ඉස්සරහා අපි අලුත් ස්ටෝර් එකක් හදනවා ඒකට තමයි ફોකස් කරලා තියෙන්නේ වැඩ මැද්දේදී නවත්තලා මේවා කරන්න බෑ ටිකක් අමාරුයි Kavishka, when started your own business, what are the problems you faced? අවුරුදු 150කට විතර පස්සේ කමල් රාජසිංහ මල්ලි මුලින්ම බිස්නස් එක පටන් ගද්දී මට තිබ්බ ලොකුම දේ තමයි මම ස්නීකර් බිස්නස් එක ගැන දැනගෙන හිටියේ. මම කන්සියුමර් කෙනෙක් වශයෙන් දැනගෙන හිටියට ඉන්සයිඩ් වර්කින්ග්ස් දැනගෙන හිටියේ. ඉතින් ඒකට ගොඩක් trial and error research ඒ වගේ ගොඩාක් දේවල් කරන්න වුණා. ඉතින් ඒවා කරලා තමයි මම හිතන්නේ ෆැමිලියර් වුණේ බිස්නස් එකට. ඒ තාමත් ඒක තියෙනවා. ඒකට සප්ලයර්ස්ලා නැහැ, බ්‍රෑන්ඩ්ස් අපිව සීරියස් ගන්න නැහැ. අනිත් එක මම සුදු ජාතිකයෙක් නෙමෙයි, පාට වෙනස්, ඇක්සන්ට් එකක් තියෙනවා. එතකොට කට්ටිය අපිව සීරියස් ගන්න ගත්තේ නැහැ ලේසියෙන්. ඉතින් ඒකින්ද එහෙම පොඩි ප්‍රශ්න වගේක් තිබ්බා. ඒක තමයි මම හිතන්නේ basically අමාරු වෙච්ච මුල් ටික but ඊට පස්සේ ඉතින් තාම ප්‍රශ්න තියෙනවා ගේම ගහගෙන යනවා. දිල්ෂානි මනේ දේශක මං කිව්වා බ්‍රෝ ඉස්සලා අලුත් වීඩියෝ ටික දාමු මොකක්ද අනේ මේ හීටර් එකට වෙන්නේ පොඩ්ඩක් ඉන්න බුල ඔෆ් කරනවා කපුල් දෙකට තමයි ඒක ඕනේ ගහන්න දැනකුත් නැහැ did somebody but I guys heating situation හදායි should work now sorry වයස 37යි එන අප්‍රේල් වලට 38යි තරුණ නෑ how did you overcome those Kavishka follow up question overcome kare malli so did a lot of research didn't give up and I didn't think of them as problems I made sure I found the solution somehow, no matter what it took. Yes, Dilshan I have never thought happy away. Follow up pack karandoni. Mania again has a mania bag you busy. Happy away. Me para painting a cow what a creative brand name. Painting a mama kare bro. Mama paint kare. වෙන කවුරුත් නෙමෙයි මමමයි කරේ පොඩි අයිස්ක්‍රීම් ලයින් එකක් දුන්නේ ඒක කම්ප්ලීට් නෑ තාම මේකේ අර තියෙන අවුට්ලයින්ස් එම් කරන්න ඉවර නෑ වැඩේ ඉවර කරන්න ඕන සලිදු ලයිරු හචින්ත ආලු මල්ලි ජපාන් වලට සබ්ස්ක්‍රිප්ෂන් එක යවනවා බ්‍රදර් මම immigrant to Canada ළඟදීම ටොරන්ටෝ ආවේ වෙලා මතක හම්බෙන්නේ නැත්නම් වගේ දිනේෂ් මට මැසේජ් එකක් දාන්න Facebook හරි Instagram හරි අපි අලුත් අවුරුද්දේ හම්බෙමු මල්ලි මේ දවස්වල කොහොමත් එච්චර හම්බෙන්න හොඳ තත්ත්වයක් නැහැනේ next year හම්බෙමු අනිවාර්යයෙන් මෙහෙම ලොකු සීන් එකක් නැහැ හම්බෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ඕනම කෙනෙක්ට පොඩ්කාස්ට් වැඩේ පටන් ගන්න පුළුවන්ද ලංකාවේ ඉස්සරම් වෙලම් පිරිසක් හදාගෙන ඉන්න ඕනේ නෑ මල්ලි පොඩ්කාස්ට් එකක් මම කියන්නේ දැන් පොඩ්කාස්ට් එකක් කරනවා නම් හරි මම දැකලා තියෙන පොඩ්කාස්ට් ගොඩක් තියෙනවා හරි තීම් එකකට
පොඩ්කාස්ට් එකක් පටන් ගන්න. හරි තීම් එකකට පටන් ගත්තාම පස්සේ ඒක කරගෙන යන්න ලේසි. මොකද දැන් අපි YouTube channels උත් ගොඩක් කට්ටිය නිකන් ඔහේ පටන් ගන්නවානේ කිසි තීම් එකක් මුකුත් නැතුව. එහෙම කරන්නේ ගෙදර පූසගේ පින්තූරයි වීඩියෝසුයි තාත්තලා ගස් නගිලා අඹ කඩන ඒවා දානවා. එහෙම නෙමෙයි පොඩ්කාස්ට් එක අහන ඔඩියන්ස් එක ටිකක් මං හිතන්නේ සංයමයකින් ඔඩියෝ අහන ඔඩියන්ස් එක ඉන්ටෙලිජන්ට් ඔඩියන්ස් එකක්. YouTube ඔඩියන්ස් එක ඉන්ටෙලිජන්ට් නෑ කියනවා නෙමෙයි. උනට මං හිතන්නේ YouTube වලට අපේ ටෙලිඩ්‍රාම බලන ඒ වගේ ඔඩියන්ස් එකක් ඇවිල්ලා තියෙනවානේ එන්ටර්ටේන්මන්ට් වැලියු එකට YouTube බලන. හැබැයි පොඩ්කාස්ට් එන්ටර්ටේන්මන්ට් ප්ලස් එඩියුකේෂන් වැලියු එකට අහන එකක් තියෙනවා. එහෙම කතන්දරයක් තියෙනවා. ඒක හින්දා ඒ ප්ලට්ෆෝර්ම් එකට ඉන්ටෙලිජන්ට්ලි කතා කරන්න ඕනේ. ඉතින් එතකොට ඔයා හොඳ තීම් එකක් හොයාගෙන පොඩ්කාස්ට් එකේ ඒ තීම් එක ඔස්සේ කරගෙන දැන් මම කරන්නේ entrepreneurship business growth being happy ඒ වගේ තීම්ස් ගොඩක් එක්ක අල්ලලා මම කරන්නේ. ඉතින් ඒකට ඒක අහන සෙට් එකක් පොඩි හරි එකතු වෙනවා වටේ. ඒකද පොඩ්කාස්ට් එක පටන් ගන්න හැන ලේසි. පොඩ්කාස්ට් එකකින් ලේසියෙන් සල්ලි හොයන්නත් පුළුවන්. හැබැයි එකම දේ තමයි ඇමරිකන් බැංක් account එකක් තියෙන්න ඕනේ. නැත්නම් ඒගොල්ලෝ pay කරන්නේ Anchor එකෙන්. මම දන්නේ නැහැ. මගේ host Anchor plays 1000කට $15 pay කරනවා. ඒකෙන් මම හිතන්නේ 20% හරි මොකක් හරි ඒගොල්ලෝ cut එකක් ගන්නවා. හැබැයි YouTube එකට වැඩිය සල්ලි හොයන්න ලේසි. එහෙම ලොකු ගානක් මට නම් ඇවිල්ලා නැහැ. but YouTube එකට වැඩිය සල්ලි හොයන්න ඇත්තටම පොඩ්කාස්ට් එක මං හිතන්නේ YouTube channel එකක් දැනට පටන් ගන්නවට වැඩිය YouTube audience හොඳට හරියට කරනවා නම් YouTube channel එක පටන් ගන්න පුළුවන්. but මම හිතන්නේ podcast එකකට දැම්මම set වුණොත් දැන් YouTube early adapters ලා YouTube එක දැන් wide spread වේගෙන යද්දී ඒගොල්ලෝ ඒකේ pioneers වුණා වගේ podcast එකක් දැන් පටන් ගත්තොත් ඔයගොල්ලෝ podcast platform එක ලංකාවේ famous වෙද්දී ඒකේ pioneers ලා වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒකෙන්ද වැඩේ පටන් ගන්න. ලයන් වන් මම කිව්වා මල්ලි ඔයගේ ප්‍රශ්නෙට උත්තරේ ඉස්සෙල්ලා. ස්පෑම් කරන්න එපානේ. අනිත් අය ගේව මට පේන්නේ නැහැ එතකොට. රවින්දු දානා මම අලුත් ඇප් එක ප්‍රොඩක්ට් එකකුයි හදන ගමන් ඉන්නේ බ්‍රෑන්ඩ් නේම් and මාකටිං පොඩ්ඩක් අහගන්න ඕනේ කොහොමද කරගන්නේ. ඒකට කියන්නේ මල්ලි මාකටිං කන්සල්ටන්සි කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔකත් මට මෙසේජ් එකක් දාන්නකො අපි කතා කරමු. Kavishto Yasas Ratnaik, what do you think about overconfidence? Is it good or bad? I don't know about overconfidence. Being confident in yourself is not bad. I don't know when you say overconfident, I don't know what the definition of overconfident means. I mean, I'm very confident. In my head, I think I can do anything, but in a realistic situation when I can't, I know I can't either. So I figure it out, scale back and, redeploy. It depends on each one, Mali. If it works for you, it works for you. But I mean, I don't have anything to say negative or positive about it. It depends on each oneself. That's a question. Shavin, so branding Malli, as a musician, music පැත්තෙන් මට ගොඩක් කියන්න බෑ because a lot of the things I say I haven't applied it into music because මට තියෙන කාලයත් එක I would like to release one song a week for a year and do an experiment and show you guys my growth. But I actually right now, because what makes me money and my responsibility and my focus lies elsewhere, so I can't focus that much time into music. But yeah, you guys will see some stuff coming up very soon. But as branding for a musician, I think is you just put out as much as you can and flood the market. That's how you grow a fan base. The traditional way of releasing one song a year or one song every 6 months is not going to work because
it's all about attention in this game, right? Like even on streaming platforms, it's attention. If you can get one song a week onto a playlist, let's talk Sri Lanka, Sri Lankan Spotify playlist, one song a week, more people will listen to your music, more people will be aware of you. So branding is important. Finding the right artist name, finding the right graphics to go along with your releases, all that's very important. Chill what මම එහෙම කාටවත් subscribe කරන්න කියලා කියන්නේ නැහැ මල්ලි. ඔය message එක දැම්මනේ මෙතන බලන අයට පෙනේ. දැක්කනේ ඒකත් එහෙමම කිව්වා. Subscription business එකක් පටන් ගන්නේ කොහොමද? Subscription business එක පටන් ගන්නෙත් වෙන businesses පටන් ගන්න විදියට තමයි මල්ලි. platform එක හොයාගන්න, audience එක හොයාගන්න, ඊට පස්සේ audience එකට market කරන්න. ඒක තමයි basic skeleton එක. Subscription business ගැන පොඩි research එකක් කරන්න. Can we earn lots of money in YouTube? No, bro. You cannot earn lots of money in YouTube unless you have millions of views. Even if you have millions of views, it depends on where your audience is coming from and where your ads are viewed. They pay a really low amount to Sri Lanka. So if you have a majority fan base in Sri Lanka, you're not going to make a lot of money. But YouTube is not all about making money. If you have a brand, you can get better exposure. You can get more traffic into your site through YouTube. Bagipara business is good. We've actually done 4x more revenue in the past few months. COVID has been a blessing in disguise for us because in North America, online shopping increased massively during COVID. So we put more money, definitely more ad dollars into our marketing platforms. But I think the results are pretty good. Podcast platforms are the free mali. Loku muddalak kodne. Podcast platform, podcast host kenek mulimu hoyaganda. Mang pawichi karane Anchor.fm. Anchor එක free site එකක්. Anchor එකේ ඔය podcast එක upload කරාම එයා ඒගොල්ලෝ free distribute කරන ඔක්කොම මේ podcast platforms වලට Spotify, iTunes, Apple Podcast ඒ වගේ. මල් සින්දු. මේක මල්ලි genre එකන්නේ. ඒක ගැන මට එච්චර කියන්න දෙන්න. Please tell about the value of utilizing the creative designing transfer entrepreneurial goal. Graphic designers here do not have proper market for the skills, but they have hidden opportunities in starting other businesses. Graphic design can be worked in many ways, Mali. Chamat. So for an example, I'll give you this example, right? So what if you start a subscription business for graphic design? So you're a graphic designer on a subscription plan for company. So how you pitch it is, ඔයා තමයි subscription මම මේක සිංහලෙන් කියන්නම් so more people will understand and more people will be willing to do it. ඔයා designer කෙනෙක් නම් එක piece එකකට charge කරන්නේ නැතුව ඔයා company එකකට ගිහලා පොඩි company එකකට ගිහලා මේක තමයි මගේ monthly fee. හරි nominal fee අද රුපියල් 50-100ට කරන්න එපා. හොඳ ගාණක් කියන්න. මේක තමයි මගේ monthly fee එක. මේකට ඔයාට මේ design pieces මම මාසෙකට හදලා දෙනවා කියලා. ඒ වගේ මාසෙට say it's 20,000 a month rupees කියලා වෙලා ඒගොල්ලන්ට graphic designer කෙනෙක් මාසෙට හැබැයි ලංකාවේ hire කරන්න පුළුවන් නේ ගන්න. ඊට වැඩි චුට්ටක් අඩු කරන්න but market rate එකට අඩුවෙන් යන්න එපා. ඒක හරි නෑ අනිත් designers-ලට. ඒ වගේ companies 5-6ක් අල්ලගත්තාම you make a good living. That's a creative way of working your graphic design skills or video editing skills or whatever creative skills you may have. And you can start a company based on it, right? And if I was to do it, I would hire other designers and outsource it to them. So you take a 10% cut or 20% cut and basically you don't have to work at all. Service එකක් දෙන business එකකට මුලින්ම clients අල්ලගන්න එයාලා කලින් results ඉල්ලනවා නම් ඒවා පෙන්වන්න විදියක් නැහැනේ.
खाली මොකක්ද මල්ලි සර්විස් බිස්නස් එක කියලා වෙලා මට පොඩ්ඩක් ටයිප් කරලා කියන්න මොකද ඒ එක සර්විස් බිස්නස් එකට මට දෙන්න තියෙන සොලියුෂන්ස් වෙනස් වෙනවා ඒකයි මිහිඳුගේ ඉන්ටර්නැෂනල් යවන සීන් එක කොහමද මිහිඳුගේ ඉන්ටර්නැෂනල් බෑන්ඩ් එක ප්ලේ කර හිටියා මල්ලි අපි ඉන්ටර්නැෂනලි මේ කැනේඩියන් බෑන්ඩ් එක ප්ලේ කර හිටියා සිං කර හිටියා මේ කොරෝනා ප්‍රශ්න හින්දා ඒක පොඩ්ඩක් හෝල්ට් වෙලා තියෙන්නේ white labeling අවුල් නේද white labeling ගැන මට එහෙම ලොකුම අදහසක් නැහැ මල්ලි Johan, so this is the case, Mali. A lot of people have asked me, let's do a branch of Sneaker Up in this country, in this country, in this country. We ship globally, number one. Number two, we have distribution agreements that those will go live in 2022. When you propose something like that, what do you bring to the table? That's my first question would be, Johan, what are you bringing to the table? Yes, I bring my company, I bring a brand name, I bring connections, I bring value, I bring myself, I bring, I bring industry expertise. I know how to grow a business. What are you going to offer? That's going to be my question to you. And you can message me privately if you want, let me know. Social media management, local business lead gedara karana එක චතුර social media management ඔයාලගේ ඉස්සෙල්ලා question එක මොකක්ද මලි ඒක මට අනේ මලි ඒ questions දෙකම මට එකට දාන්න මට දැන් අර කලින් ප්‍රශ්න මතක නැහැ උඩ messages ගොඩක් but you have to tell about racism in USA and Canada. Have you ever faced such experience? Yes. Racism, I might not have played. මෙහෙමයි මං ඉංග්ලන්ඩ් ඉන්න කාලේ ඊට වැඩිය racism වලට මුණ දීලා තියෙනවා කැනඩා වලට වැඩිය. Canada, I live in Toronto and suburbs, which is a much more අපේ කියන්නේ සුද්ධ immigrants ලා තමයි වැඩියෙන් ඉන්නේ. ඉතින් ඒකින්ද මේ city එකේ directly racism මම face කරලා නැහැ but directly face කරන directly face කරලා නැහැ racism එහෙම ඒ වුණාට ඔය පකි අනම්මනම් එහෙම කියලා තියෙනවා police brutality අනම්මනම් USA වල තියෙන තරමට කැනඩා වල නැහැ කියන්නේ අපි කළු හින්දා හරි බ්‍රවුන් හින්දා හරි අපිව නවත්තලා ඉවරලා අපිව අපිට කරදර කරන්නේ නැහැ පොලිසිය ඒක කැනඩා වල මම දකින්න ලොකු හොඳ දෙයක් මොකද එහෙම police force එක racist නෑ ඕම් කිව්වට අද මම නවත්තයි දන්නේ නැහැ කියන්න බෑ ඔය වගේ දේවල් සාමාන්‍ය කියලා වෙලා කට වරද්දගෙන ඉවරලා ඊට පස්සේ කියලා වෙලා තියෙනවා ඒකින්ද දැනට එහෙම ප්‍රශ්නයක් කිසිම නෑ වෙලා ඒ වුණාට indirectly racism face කරලා තියෙනවා මම කියන්නම් ඔයගොල්ලන්ට හොඳ example එකක් A6 කියලා brand එකක් තියෙනවා ඒ brand එක අපි තාම අපේ portfolio එකේ නෑ A6 Onitsuka Tiger originally Japanese brand එක ඕක ඒ brand එකේ account එකක් ගන්න මම එක සැරයක් මම message කරලා phone එකේ මම කතා කරා එච්චර මගේ accent එක ගුණ තේරෙන්නේ නැතුව meeting එකක් call කරා හරි account එක දෙනවා everything's confirmed all the credit checks have passed අනම්මන කියලා face to face meeting එක face to face meeting එක dial එක සුද්දෙක් මට තේරුණා මිනිහාගේ enthusiasm එක පොඩ්ඩක් බැස්සා දඩබඩ ගාලා meeting එක ඉවර කරා මම meeting එක ඉවරලා කළා ගෙදර යද්දි මට email එකක් එනවා you are not getting the account because we are not opening any new accounts here. ඒ කියන්නේ මේ approve වෙච්ච account එකක් approve වෙච්ච account එක pull back කරා මොකද හේතුව මම හිතන විදිහට මේක වැරදි වෙන්න පුළුවන් එයාගෙන් මම ඇහුවේ නෑ මම හිතන විදිහට මම දුඹුරු කෙනෙක් ඉඳ vans වලටත් ඒකම වුණා මගේ partner Jason Jewish වුණාට පොර Moroccan Jew කෙනෙක් එතකොට කළුවෙක් කෙනෙක් වගේ මගේ Instagram එකේ පොර ඉන්නවා මගේ sneaker tab එකේ partner අපි දෙන්න වත් කතාව තියෙන අපි දෙන්න vans අපිට account එකක් දුන්නේ නෑ අපි දෙන්නගේ background එකේ හින්දා ඒක
හොඳටම තේරෙනවා මොකද අපි Milk Toronto කියන්නේ number 1 store in Canada of 2019 in Toronto sorry in 2019 the number 1 store එකට account එකක් දෙන්නේ නැතුව වෙන stores වලට තියෙනවා නම් accounts white owned stores වලට එතකොට මට ඒක හිතන්න බෑ අනේ මල්ලි how much you earn in a month කියලා අහන්න එපා ඒවා හොඳ නැහැ පොඩි කාලේ කියලා දීලා තියෙනවා නේද ඒ වගේ ඒවා අහන්න එපා කියලා මට ජීවත් වෙන්න ඇති තරමට ගන්නවා මම මේක පඩිය I don't earn my company earns I own the company but the company is a different entity I take a salary from the company though I own the company that's how I choose to run my business so all of the profit don't end up in my pocket මුලිත තෙන්නකෝන් හයි ස්කූල් යන කෙනෙක්ට හයි ස්කූල් යන්නේ නේ ඩ්‍රයිව් කරන්න යන්නේ ඩ්‍රයිව් කරනවා නම් මට ජොබ් එකක් දෙන්න තිබ්බ මල්ලි ඩ්‍රයිව් කරනවා නම් අපේ මිස්ට්‍රි ෂොප් එකේ ජොබ් එකක් තියෙනවා මෙහෙ ටොරන්ටෝ ඉන්නවා නම් ඩ්‍රයිව් කරනවා නම් කාර් එකක් තියෙනවා නම් මිස්ට්‍රි ෂොපින් ජොබ්ස් තියෙනවා මෙහෙ ඉන්න ඕනේ හැබැයි කවුද අහලා තියෙන්නේ මුලිත හයි ස්කූල් යන අය ඩ්‍රයිව් කරනවද මන් දන්නේ love to see අයියෝ මොකද උනේ මේකට බොරේන කමෙන්ට්ස් කියනවා love to see more videos in your channel yes bro I will upload මේක මෙහෙමනේ this is the entertainment channel එක නේ මමලි මේකේ කරන වැඩ අර හිටවල ගහලා කරන්නේ නැහැ but I think I'm probably going to upload some vlogs into this channel නැත්තම් මේ මට කරගන්න වැඩේ මොකද මම ලංකාවට ඇවිල්ලා හරි යුනිට් එකක් එක ෂූට් කරන වීඩියෝස් තමයි මේකේ දාන්නේ බට් මේක ඉදිරියට අදගෙන යන්න නම් vlogs ටිකක්වත් දාන්න ඕනේ whatever racism is less maybe චතුර social media management free දෙන්න එපා මල්ලි කිසිම දෙයක් free දෙන්න එපා client offer ඒක ඔයාට හරි client හම්බේ ඔයාට හරි client කෙනෙක් හම්බේ කිසිම දෙයක් free කරන්න එපා Johan hit me up on Instagram bro or email kamaj@milktoronto.com and we'll talk definitely the most important thing is finding the right එක අපි පස්සේ offline කතා කරමුකෝ නෑ මල්ලි හැපි පූම පොඩ්කාස්ට් දාන ෆෝන් එකෙන් කරන එක අප්සෙට් වෙන්නේ ඇන්කර් එක ඇතුලේ තියෙනවා ටූල්ස් ගොඩක් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඉන්ට්‍රෝ මියුසික් කනම්මන ඒ ඔක්කොම පාවිච්චි කරනවා social media and local business වලට lead generation කරන මේක අලුතෙන් පටන් ගත්ත clients වලට results ඉල්ලනවා ඒතකොට ඒකට විසඳුමක් කියන්න පුළුවන් මල්ලි ඔව් ඒකට results ඕන නම් යාළුවෙක්ගේ හරි කාගේ හරි කම්පැනි එකකට මුලින්ම free එක කරලා පෙන්නන්න ඒකෙන් results හදාන්න. ඒතකොට ඔයාට හැම client එකම free කර යන්න ඕනේ නැහැ. පවන් මේ අලුත් warehouse එකේ කෑලි තාම වැඩේ ඉවර නෑ. wallpaper එක බාගෙට මම කරගෙන එනවා මේ හිර වුණා බඩු ටික ගෙනත් දාලා. මම ඇල්බර්ටා වල ජීවත් වෙලා නැහැ හරියට ඒකින්ද මම දන්නේ නැහැ කතන්දරේ vlogs කරන ටොරොන්ටෝ වල ගෙවන ලයිෆ් එක මම ප්‍රයිවට් ලයිෆ් එක එච්චර මේ ඉන්ටර්නෙට් එකට දාන්න කැමති නෑ බට් කරන ප්‍රයිවට් නැති වැඩ ටික දාන්න මොකද එතකොට ප්‍රයිවට් ලයිෆ් එක දාන්න ගියම් වෙනමලි කිසිම දෙයක් එන්ජොයි කරගන්න බැරි වෙනවා ට්‍රිප් එකක් ගියත් ඒක vlog කරන්න වෙනවා මට එහෙම ජීවත් වෙන්න බෑ දැන් මම පොඩ්ඩක් එළියට ගියා ටොරොන්ටෝ වලින් ඊරිදා to Tuesday ඉතින් ඒක vlog කරන්න ගියා නම් ඒ කට්ටියත් එක්ක ගත කරපු කාලය
vlog එකක් විතරක් බවට පත් වෙනවා. ඉතින් ඒක නෙමෙයි මට important. face to face interactions තමයි important. මේක තවන්ට තාම ඉන්නේ looking for a job එකක් හොයාගන්න විදිහක් කියන්නකෝ experience නැතුව මේ දවස්වල මල්ලි jobs කියන එක හරි අමාරුයි. මට message එකක් දාන්න ඔයාට restaurant වගේ job එකක් කරගන්න පුළුවන් නම් මම දන්න කෙනෙක් ඉන්නවා මම කතා කරලා දෙන්න. මම දන්නේ hire කරනවද නැද්ද කියලා මේ දවස්වල but කතා කරලා දෙන්න මට කියන්න මට message එකක් දාන්න. මොකක් හරි මම ලංකාවට subscription service එකක් පටන් ගන්න එක හොඳයි මලි. cash on delivery කරන්න පුළුවන් නම් subscription එකේ base එක cash on delivery නෙමෙයි. subscription එකේ base එක සාමාන්‍ය subscription එකක් කියලා කියන්නේ prepay වෙනවා. company එකට prepay වෙනවා. ඊට පස්සේ තමයි බඩු ship කරන්නේ. ඉතින් ලංකාවේ විදියට cash on delivery ගොඩක් අය කරන්නේ. ඉතින් technically it's a subscription. වැඩි තියෙන අර prepayment එක usually ගන්න එක තමයි වැදගත්. Bro, Madhushan, growth hacking is a wide word, Mali. Growth hacking karando ne definitely growth hacking karando, but at the end of the day growth hacking kiyala mona fancy වචනයක් අපි පාවිච්චි කරත් it's about reaching the right audience through marketing. That's what it is, right? Growth hacking is that. I think so you have to market to the right audience. That's at the end of the day that's what it is. I do software, have several foreign clients, feel I'm underpaid. How to increase my service in pricing? Punju. So this is how it is. Do you make enough profit after you provide your service? Or do you compare yourself to other software engineers who charge more and who makes more? Are you happy with what you make? Or do you want to make more? So if you want to make more, you can slowly start increasing your fees or your charges, but make sure the client doesn't go run and find a cheaper service. A good way of doing it is if you're bringing on new clients aboard, start the increase with them, but keep your current clients at the rate they are at right now. I think that's a good strategy to kind of move forward and implement a pay increase for yourself. Celebrity track. If you're starting a company in a country like USA, how to find an honest and good business partner for our startup. So it all depends on Mali. It depends on what your partner is bringing to the table, right? So if you're a tech guy, if you're a developer, and if you don't know anything about marketing, then you need to find a marketing guy as your partner. But it honestly depends on each one's situation, and it depends on what they bring to the table. But අපිට මිනිස්සු කාලා බලනවා කියලා බෑනේ, so it's a trial and error thing. But make sure you hold the majority shares in a corporation and you have the controlling share. So that's how they can't screw you over if you have the controlling share, and don't let them bring too many board members in. If they're coming in just one board member or whatever the holding company is, then it's ready. But make sure you keep the controlling shares, and that's how you bring a good business partner. I think if you need investment, it's a risk that you have to take, because they can always come in, they can turn things around, which may not be bad, because if it's someone who's been in the industry for a long time, and if it's someone who knows to navigate the business properly better than you, having a smaller piece of a bigger pie is better than having a smaller piece of a small pie, right? Like a small piece of a small pie is less than a small piece of a big pie. So that's something that you have to decide for yourself.
but yeah, so if you have the controlling share of the company, you're not going to lose it. At least you're going to get to, if you get in bed with, a bad partner, you still have the option of paying him out and kicking him out. කොවිඩ් දෙකනම තිබ්බොත් බිස්නස් වලට මොනවත් වෙන්නේ නැහැ මල්ලි. හරි බිස්නස් එක කරලා ඩයිවර්සිෆයි කරොත් එම් පෝර්ට්ෆෝලියෝ එක මෙහෙමයි මිනිස් ඔක්කොම කතන්දරේ වෙන්නේ රිසෙෂන් එකකට ආවොත් කියන එක. ලංකාවේ මට ලංකාව ගැන නම් හිතන්න බෑ මල්ලි. මොකද ලංකාවේ හදන්න දේවල් තියෙනවා සෑහෙන්න. ඒව ගැන කතා කරන්න ගියොත් මේ ලයිව් ස්ට්‍රීම් එක බිච් සෙෂන් එකක් වෙනවා. අපි කොච්චර ඡන්දෙ දීලා වෙලා කොච්චර හොඳ එක්කෙනෙක් ගෙන්නවා කිව්වත් අන්තිමට අපිටම ඇර්ලන්නේ නවත්තන්නේ. ඉතින් ඒක තමයි මම හැමදාම තරුණ අයට කියන්නේ, අරයට මෙයාට කඩේ යන්න එපා, අර දේශපාලඥයන්ට මේසයට කඩේ යන්න එපා, රනිල්ලට දැන් ඉන්න ආණ්ඩුවේ පක්ෂයට කොයි පක්ෂයටත් කඩේ යන්න එපා, තමන්ගේ දෙයක් කරගන්න කියලා. ඉතින් සබස්ක්‍රිප්ෂන් බිස්නස් එක විරාජ් වෙන්නේ ක්ලයන්ට් ගේ පේමන්ට්ස් මාස ගානේ කාඩ් එකකින් ගන්න එක රිකරින් පේමන්ට්ස්. ෆස්ට් ඉයර් ඉඳන් කැනඩා යුනි එකට යන එකද හොඳ නැත්නම් ලංකාවේ ෆස්ට් සෙකන්ඩ් ඉයර් කරලා යන එකද හොඳ? මමයි මල්ලි සල්ලි තියනවා නම් එන්න. සල්ලි තියනවා නම් ඇවිල්ලා ඉගෙන ගන්න. මොකද ඔයා මෙහි ඉන්න තරම වැඩි වෙන තරමට ඔයාට හම්බෙනවා මේවා. කද්දන්නේ මේවා කියන්නේ work permit එක. ඉතින් කෝස් එක ඉවරුනහම work permit එකක් හම්බෙනවා. එතකොට ඒක වැඩේ ඒක ගොඩ දාගන්න පුළුවන්. එහෙම වුණා පොඩක් ඉනවා guys. sorry. හර්ෂත් එක්ක පොඩ්කාස්ට් එකක් කරන්න තියෙනවා. ටොරන්ටෝ වල ආදාය මාර්ග මොනවද? ඒවා හදාගන්න කට ෆොර් මොටිවේෂන්. ආදාය මාර්ග කියන්නේ මල්ලි මම මුලින්ම වැඩ කරා ෆිල්ම් කම්පැනි එක. ෆිල්ම් කම්පැනි එක කියන්නේ E1 ෆිල්ම්ස්, ෆේස් 4 ෆිල්ම්ස් කම්පැනිස් දෙකකින් වැඩ කරා. මුලින්ම වැඩ කරද්දි මම ඉස්කෝලේ යන කාලේ මම කියන හොඳ එක්සැම්පල් එකක් කට ගැන කියන්න. මම දවස් 4ක් ඉස්කෝලේ එක දවසක් ෆ්‍රී තියෙනවා. වීකෙන්ඩ් එක ෆ්‍රී කොහමද? වීකෙන්ඩ් එක වැඩ කරා. එක දවසක් ෆ්‍රී තියෙනවා. එතකොට එක දවසට මං කරේ මං කැමති කම්පැනි එක්ක මං රස්සාවක් හොයාගෙන ෆේස් 4 වල මං කැමති මගේ ලෙක්චරර් කෙනෙක් හිටියා. මං කොහමද ෆ්‍රී මං ඇවිල්ලා ෆ්‍රී වැඩ කරන්න. ඉන්ටර්න්ෂිප් අවර්ස් මොනවත් වලට නෙමෙයි, no pay nothing. මගේ අතින් ගෙවාගෙන ගියේ. මං එහෙම අවුරුද්දකට ලඟ වෙන්න වැඩ කරා. අවුරුද්දකට ලඟ වෙන්න වැඩ කරාම හැමදාම හැම ටියුස්ඩේම ගිහිල්ලා, ටියුස්ඩේ තමයි මගේ ෆ්‍රී දවස් තිබ්බේ. හැම ටියුස්ඩේම ගිහිල්ලා වෙලා ඒගොල්ලන්ගේ වැඩ නිකන් කරලා දුන්නා. එතකොට එතන පොසිෂන් එකක් ඕපන් වුණා. මේගොල්ලෝ මට ඒ පොසිෂන් එක දුන්නා. මොකද මම මහන්සියෙන් එතන වැඩ කරලා වෙලා මගේ වැඩ පෙන්නුවා හින්දා. ඉතින් එතනින් තමයි පටන් ගන්න. එතනින් තමයි ෆේස් 4 ගිහිල්ලා ඊට පස්සේ E1 ගිහිල්ලා වෙලා මම පොඩිම කෝඩිනේටර් තැන ඉඳන් ටීම් එකක් මැනේජ් කරන තැන දක්වා ගියා. ඒ කියන්නේ ඒ මහන්සිය මං හිතන්නේ ඒ ටයිම් එක දාලා කරපු එක තමයි. ඉතින් හැම එකටම හැම වැඩේම හරියට කරොත් වෙලාව ඒකට කැප කරලා කම්මැලි නොවි සාර්ථක වෙන්න පුළුවන්. ගොඩක් අය කරන්නේ ඒ දේවල් පොඩි කාලයක් කරලා වෙලම අතාරිනවා. ඉතින් ඒක හරි නෑ. How to improve spoken English language? කතා spoken English language පුරුදු වෙන්න කතා කරන්න ඕනේ මලි. So surround yourself with people who speak English. බය වෙන්න එපා වැරදි කරන්න. ඒගොල්ලොත් එක්ක කතා කරන්න, then you will improve it in no time. අත්තපත්තු උදාර bro. යසිරු hoodies are lit. No bro, I don't think you මේවා ගන්න තියෙනවා කියලා වෙලා ලංකාවේ. Some of these we carry these brands. But I don't think in Sri Lanka you can buy those. Yeah, I have a podcast mihi I'll link podcast incheda. amp එකක් අරන් දෙනවද? බෑ මල්ලි. මට කවුරුත් මොකුත් අරන් දුන්නෙත් නෑ මුල කාලේ. මම අමාරුවෙන් තමයි හොයාගෙන ගන්න දේවල් ගත්තේ. ඉතින් ඔයත් එහෙම මහන්සියෙන් වැඩ කරලා ගන්න කාගෙන්වත් මෙහෙම ඉල්ලන්න එපා. ඒක ඔයගොල්ලන්ගේ පෞරුෂයට හොඳ නෑ. What is the best stage for abroad? Go as early as you can, bro. Kumari, what's up? තව මොනවද තියෙන ප්‍රශ්න? කොවිඩ් එකටම වෙනුල් hi.
Dambul Alliance, what's up, bro? What's the point about growth hacking? QR. උත්තර දුන්න මම කොමඩ US වල බිස්නස් එකක් මුලින්ම ට්‍රස්ට් එක බිල්ඩ් කරන්න කොහොමද? ට්‍රස්ට් එක බිල්ඩ් කරන්න කියන්නේ ක්ලයන්ට් ට්‍රස්ට් එක. ට්‍රස්ට් පයිලට් වගේ සයිට්ස් තියෙනවා. ඒවට ලින්ක් වෙලා ඔයගොල්ලන් ට්‍රස්ට් රේටින් එක හදා ගන්න පුළුවන්. But usually PayPal, Stripe වගේ payment processors ඔගොල්ලොන්ගේ ට්‍රයල් එකක් කරනවා. ඉතින් එතකොට සාමාන්‍යයෙන් සයිට් එක legitimate විදියට හැදුවොත් මම හිතන්නේ ඒක complete කරගන්න පුළුවන් හොඳට. customer trust එක build කරන්න. ඉතින් ඒක it takes time. ටිකක් මහන්සි වෙන්න ඕන. Sharan Sagayrat. Follow your passion is good. I always say follow your passion, bro. I followed my passion. This is nothing else to say. I think it's a good advice. This is the best time to do it during COVID. I think many people don't have, they've either lost their jobs or their traditional income streams. So I think this is the best time to venture out on your own and find out what your passion is. How to find your passion? මට උත්තර දෙන්න බෑ, bro. If you don't have you have to do many things and find out what your passion is. Actually, I did many things to find out what my passion is. I think ගොඩක් දේවල් try කරලා බලන්න. ඉතින් සාමාන්‍යයෙන් දෙයක් තියෙනවානේ, what you like to do for fun. Make that your passion. Is it worth going abroad to study? Yes, I think so. If you have the means for it, if you have the money for it, yes. But you can always study in Sri Lanka and go and do your final year somewhere. That's a good way to save money. That's a tech geek, yeah. That's a tech geek. ඩොලර් 10කින් මොනවද කරන්න කැම්ප් කන්න පුළුවන් මලි. Try one day with fashion and fly. Yes. Right, guys. And thank you. 47 minutes හිටියානේ. set වෙලා හිටියට thank you. අපි වෙන live stream එකකින් හම්බෙමු. උංග කාලෙකට එයිද කියන්න බෑ. අපි හම්බෙමු හම්බෙලා set වෙමු. එහෙනම් ඔක්කොමලට good luck. Wear your masks. Social distance කරන්න වැඩේ shape එකේ ඉන්න. ජය වේවා.